ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්න පිළිවත් ෆාමේ ඔයාලා හැමෝම මේ ඉන්න මගේ අර කොච්චි බෙන්ටන් කිකිලි සහ එයාගේ පැටවු ටික. දැන් මේ ඊයේ රෑ ඉඳන් තමයි පැටවු ටික ආවේ. ඉතින් මං ඒ කට්ටිය දැන් එළියෙන් තිබ්බ බලන්න. තාම දෙන්නෙක් ඉන්නවා, අද උදේ ආපු දෙන්නෙක් මේ දෙන්න. ඉතින් මෙහෙම තමයි ඉන්නේ කට්ටිය. ඉතින් මම මේ කට්ටිය සම්පූර්ණ තව ඉස්සරහට වීඩියෝ දාන්නම් කොහොමද ලොකු වෙන්නේ කියලා. ඉතින් මෙතන ඉන්නවා එක එක වර්ගයේ පැටවු ටිකක්. කළු පාට එක්කෙනෙකුත් ඉන්නවා. අපි බලමු ඉතින්. චූටි ඔක්කොම බෙන්ටන් වෙයි කියලා හිතන් ඉන්නේ. එතන සමහරුන්ගේ මේ කකුලේ පිහාටුත් තියෙනවා. මෙතනින් වයස පිළිවෙලට ගත්තොත් එහෙම ආපු එක්කෙනාගේ මේ මෙයා තමයි ඉස්සෙල්ලාම ආවේ. ඊට පස්සේ මේ මෙයා, ඊට පස්සේ මේ මෙයා, ඊට පස්සේ මේ මෙයා, අන්තිම එක්කෙනා තමයි කළු ආපු එක්කෙනා. මේ කට්ටිය අපි කූඩුවට දාන්න ඕනේ, එළිය තියන්න බෑ. තාම ඇවිද ගන්න බෑ පැටව් දෙන්නෙකුට හරියට. මම මේ කට්ටිය කූඩුවට දානවා. ඔයාලට ඉස්සරහට තව වීඩියෝ දාන්නම්.